සුබම සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න මම අද මගේ 19 වෙනි පැළ සේල් එක අරගෙන ආවා. ඉතින් කියන්න ඕන යාළුවනේ මගෙන් පැළ ගන්න සියලු දෙනාටම බොහොමත්ම ස්තුතියි. මගේ පළවෙනි පැළ සේල් එකේ ඉඳලා සේල් 15කින් විතර පැළ මිලදී ගත්ත මගේ මේ යාළුවෝ හතර පහ දෙනෙක්ම ඉන්නවා. ඉතින් එයාලට බොහොම ස්තුතියි මං ගැන විශ්වාසය තියලා එහෙම එක දිගටම මගෙන් පැළ මිලදී ගත්තට. ඒ වගේම එක පැළයක් හරි මිලදීගෙන මට සහයෝගය දක්වපු සියලු දෙනාටම බොහොම ස්තුතිවන්ත වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලාට මගේ 18 වෙනි පැළ සේල් එකේ පැළ ටික හෙට මං කුරියර් එකට දානවා. මගේ 19 වෙනි පැළ සේල් එකේ පැළ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් දාන්න. ඉතින් අද අංක එකට ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා යාළුවා. මේ සරුවට හැදුන ලොකු ප්ලාන්ට් යාළුවනේ. මෙයාගෙන් මට පැළ පහ හයක්ම දෙන්න පුළුවන්. අංක 1 දෙනවා රුපියල් 70කට. අංක දෙකට ඉන්නේ මෙයා. මේ කොළ ක්‍රේලි වෙලා තමා හැදෙන්නේ. මේකේ නම් මෙයා විතරයි ඉන්නේ යාළුවනේ. මේ විදිහට කොළේ ක්‍රේල් වෙලා හැදෙන එක්කෙනෙක්. අංක දෙකත් රුපියල් 80යි. අංක තුනට ඉන්නේ මෙයා. මෙයාගෙනුත් පැළ පහ හයක්ම දෙන්න පුළුවන්. අංක තුන මේ ප්ලාන්ට් එකක් දෙනවා රුපියල් 60කට. අංක හතරට ඉන්නේ මෙයා. අංක හතරට මෙයාවත් දෙන්න පුළුවන් යාළුවනේ රුපියල් 100කට. මෙයාගේ මේ දාරේ රතු පාට වෙනවා. මෙයා රුපියල් 100යි. අංක පහට ඉන්නේ මේ ඇග්ලෝනිමා එක්කෙනා. එයාව දෙන්න පුළුවන් රුපියල් 50කට. අංක හයට ඉන්නේ සුපුරුදු එක්කෙනෙක්. අංක හය රුපියල් 60යි. අංක හත. හතට ඉන්නේ මෙන්න මේ යාළුවා. එයත් ලොකු ප්ලාන්ට් එකක්. අංක හත දෙනවා රුපියල් 100කට. අංක අටට ඉන්නේ මෙන්න මෙයාලා. මෙයාලා නම් ඉතින් මිල අධිකයි. මෙයාගෙන් මට ප්ලාන්ට් දෙන්න පුළුවන් පහක් විතර. මෙයා අංක අට රුපියල් 150කට දෙනවා. එයත් කට් කරගන්න පුළුවන් මේ සයිස්ම ප්ලාන්ට් තමයි ඔක්කොම තියෙන්නේ. අංක නවය. අංක නවයට ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා යාළුවෝ. මෙයාගෙත් මට ප්ලාන්ට් පහක් විතර දෙන්න පුළුවන්. මේ මං කලින් අඩු මුදලට දුන්නා පුංචි පැළ. ඉතින් මෙයාලා කට් කරගන්න පුළුවන් ලොකු පැළ තමයි තියෙන්නේ. මෙයා අංක නවය 150යි. අංක 10. අංක 10ට ඉන්නේ මෙන්න මේ යාළුවා. ලොකු ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක්. මෙයා අංක 10 එයත් කට් කරගන්න පුළුවන් සයිස් එකේ එක්කෙනෙක්. අංක 10 දෙනවා රුපියල් 180කට. අංක 11ට ඉන්නේ මෙන්න මෙයා. මේ සිල්වර් පාට ඇග්ලෝනිමා එක්කෙනා. එයා රුපියල් 100යි. අංක 12ට ඉන්නේ මෙයා. මෙයාගෙත් ප්ලාන්ට් දෙකක් තුනක් දෙන්න පුළුවන්. මේ සරුවට හැදුන ලොකු පැළ මෙයාලා කට් කරගන්නත් පුළුවන්. අංක 12ත් 150යි. අංක 13ට ඉන්නේ මෙයා. අංක 13 රුපියල් 80යි. අංක 14ට ඉන්නේ මෙයා. මෙයාගේ ලොකු ප්ලාන්ට් එකක් මං ගිය පාර සේල් එකේ ඇලවි කරා. මෙයා අංක 14 රුපියල් 80කට දෙන්නම්. අංක 15. අංක 15ට ඉන්නේ මෙයා. මෙයා ගොඩක් ලොකු ප්ලාන්ට් එකක්. මෙයාලට පේනවා ඇති. මෙයාව දෙන්නම් අංක 15 රුපියල් 150කට. අංක 16ට ඉන්නේ මෙන්න මෙයාලා. මේ හවස් වෙනකොට මෙයා චුට්ටක් නිදා ගන්නවා වගේ වෙනවා. මේ කොළ ඇකිලෙනවා. අංක 16 මේ පඳුරම රුපියල් 60යි. අංක 14 ඉන්නේ මෙන්න මෙයා. බ්‍රවුන් ඕකිඩ් එක්කෙනෙක්. තව එයාගේ පැලයකුත් එන ගමන් තියෙන්නේ. මේ මල් හැදුණු මෙයාව දෙනවා අංක 17 රුපියල් 100යි. අංක 18. අංක 18ට ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක්කෙනා. මෙයාව දෙනවා රුපියල් 80කට. අංක 19ට ඉන්නේ මෙන්න මෙයා. එයාගෙත් හොඳට මුල් ඇදුණු ලොකු ප්ලාන්ට් එකක්. එයා දෙනවා අංක 19 රුපියල් 80යි.. අංක 20ට ඉන්නේ මෙයා. මෙයාගෙන් පැල දෙක තුනක්ම දෙන්න පුළුවන්. මෙයාව දෙනවා අංක 20 රුපියල් 70කට. ඉතින් යාළුවනේ අදත් මගේ සේල් එකෙන් පැල ඕනේ නම් WhatsApp message එකක් දාන්න. ඔයාලා සියලු දෙනාටම බුදු සරණයි..